ඩ්‍රොප් ශිපින් කියන්නේ මොකද්ද? මේක වංචාවක්ද? මේකට වයස බලපානවද කරන්න? නැත්නම් මේකට අධ්‍යාපන සුසුකම් ඕනද? මේකට සල්ලි යට කරන්න ඕනද? වාසි අවාසි තියනවද? අපිට කොච්චර ගණක් හොයන්න පුළුවන්ද? මේක දිගටම කරන්න පුළුවන්ද? ඉතින් මේ ඩ්‍රොප් ශිපින් ගැන හොයන ගොඩක් කටින් මේ දවස්වල තියෙන ලොකුම ප්‍රශ්න ටිකක් තමයි දැන් මම ඔය කිව්වේ. ඉතින් අපි බලමු මේ ප්‍රශ්න වලට එකින් එක අපි පොඩ්ඩක් උත්තර හොයමු. ඉතින් මම කලින්ම කියන්න ඕන මම ඇවිල්ලා මේවා ගැන ස්පෙෂලිස්ට් කෙනෙක් නෙමෙයි. මම මගේ අත්දැකීම් කියන්න යන්නේ. ඉතින් ඒ හින්දා කවුරුත් නැට්ට පාගගෙන මූ කවුද මේ මොකෙද්ද කියලා නම් මම කියන්න යන්න එපා. වීඩියෝ එක ක්ලෝස් කරලා යන්නත් එපා. මෙහෙමයි ඔයාලට වීඩියෝ එක වැදගත් නැහැ වගේ නම් ඔයා යන්න. ඔයාලට දෙයක් ගන්න ඕන නම් ඔයාලට ඔළුවට මොන හරි ගන්න ඕන නම් ඩ්‍රොප් ශිපින් කියන්නේ මොකක්ද කියලා දැනගන්න ඕන නම් ඔයා මේ වීඩියෝ එකේ ඉන්න. ඒ වගේම කියන්න ඕන subscribe කරන්න පුළුවන් නම් අනිවාර්යෙන් subscribe කරන්න. බැයි නම් ඒත් කමක් නැහැ. ඔයාලට වීඩියෝ එකෙන් ගන්න පුළුවන් දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් ගන්න. මගේ ගුරු මුස්ටියක් නැතුව මම දන්න දේවල් ඔක්කොම කියනවා. ඒ ගුරු මුස්ටිය කියන වචනේ දැම්මම මම ගුරුවරයෙක් කියලා හිතන්න එපා. හරිද? මම දන්න දේවල් මම කියන්නේ. ඉතින් වැඩි විස්තර කතා නොකොට අපි යමු එහෙනම් වීඩියෝ එකට. ඩ්‍රොප් ශිපින් කියන්නේ මොකක්ද? හරි ඉතින් සරලවම කිව්වොත් ඩ්‍රොප් ශිපින් කියන්නේ අපි මෙහෙම කියමුකෝ. අපි කරන්නේ يعني ඩ්‍රොප් ෂිපර් කෙනෙක් කරන්නේ යාගේ කාර්යය ඇවිල්ලා පාරිභෝගිකයාට භාණ්ඩයක් සොයා දීම. ඒ කියන්නේ පාරිභෝගිකයාට ගැළපෙන භාණ්ඩය හොයලා දෙනවා. අන්න ඒ වගේ සීන් එක නෙවෙයි බ්‍රෝකර් සීන් එක අපි කරන්නේ. ඒක තමයි කියන්නේ ඩ්‍රොප් ෂිපර් කෙනෙක් කරන්නේ ඒක. හරි ඉතින් මම මෙහෙම හිතන්නකො දැන් ඕන් තියෙනවා AliExpress site එක, eBay site එක. ඉතින් eBay site එකේ තියෙන බඩු සාමාන්‍යයෙන් ගණන් වැඩි. ඒ වගේම AliExpress එකේ තියෙන ගණන් සාමාන්‍ය eBay එකේ තියෙනවා වගේ භාගයක් විතර අඩුයි. ඒ වගේම තව එකක් තමයි AliExpress site එක තියෙන්නේ. ඒ කියන්නේ ඒක ප්‍රසිද්ධ වැඩිපුරම ඒසියන් කන්ට්‍රි වල. ඒ වගේම මේ eBay එක වැඩිපුරම ප්‍රසිද්ධ US country and Europe country වගේ තමයි ගොඩක් ප්‍රසිද්ධ. ඉතින් අපි කරන්නේ drop shipper කෙනෙක් කරන්නේ drop shipping කියන්නේ වගේම AliExpress එකෙන් අපි eBay එකේ නැති බඩුවක් හොයාගත්තා. අපි ඒ බඩුව eBay එකේ account එකක් හදලා අපි ඒකේ sell කරන්න list කරන්න දානවා. දැන් ඕකේ sell කරන්න දානවා කියන්නේ list එකක්. ඒ list කරනවා කියලා කියන්නේ. ඉතින් අපි list කරන්න දානවා. ඊට පස්සේ ඒක ගත්තොත්, ඒ කියන්නේ ඒක කවුරු හරි buyer කෙනෙක් දැකලා ගත්තොත් eBay එකෙන් අපි ඒක අර AliExpress එකේ seller එකට එයා එවන address දාලා අපි යවනවා. හැබැයි අපි අතන දාන්නේ eBay එකේ අපි list කරන්නේ අපිට ගාණක් තියාගෙන. අපිට profit එකක් තියාගෙන. ඉතින් අන්න ඒක තමයි සරලවම drop shipping කියුවොත් drop shipping කියන්නේ. drop shipping කියන්නේ වංචාවක්. ඉතින් drop shipping කියන්නේ ඇත්තටම වංචාවක් කියන්නත් බෑ, නොකියන්නත් බෑ. මොකද අපි එතන පොඩි වංචාවකුත් කරනවා. මොකද අපි අර AliExpress එකෙන් buy එකෙන් අරන් අපි වෙන කෙනෙක්ට eBay එකේ විකුණනවා. ඉතින් ඒක අපි එතන අතරමැදියව දෙන්න කටයුතු කරන්නේ. කියන්නේ අපි broker කෙනෙක්. ඉතින් ඒ අතරින් බලුවොත් අපි අරයටත් බොරුවක් කරනවා. ඒ කියන්නේ AliExpress එකටත් බොරුවක් කරනවා, eBay එකටත් බොරුවක් කරනවා. ඒ කියන්නේ දෙකටම කොලේ වහලා තමයි අපි ගේම ගහන්නේ. එහෙම බලුවොත් ඉතින් ඒක වංචාවක් තමයි. ඒත් ඒක අහිංසක වංචාවනේ. මොකද එකෙන් කාටවත් හානියක් වෙන්නේ නැහැ, වරදක් වෙන්නේ නැහැ, පාඩුවක් වෙන්නේ නැහැ. මොකද AliExpress එකෙන් අපි අරයගෙන් ගත්තොත් ඒ සෙලරගෙන් ගත්තොත් එයාටත් වාසි, eBay එකටත් වාසි, PayPal එකටත් වාසි, අර බයටත් වාසි, eBay එකේ බයට. ඉතින් අපිටත් වාසි. ඉතින් ඒ 3-4 ගොල්ලොටම වාසි තියද්දි ඉතින් ඒක වංචාවක් වෙන්නේ නැහැ. බොහෝ දුර මම නම් හිතන්නේ වංචාවක් නෙමෙයි. ඒත් මං හරියටම කියන්නේ නැහැ. මගේ මතේ වංචාවක් නෙමෙයි. ඒත් මම මෙතනදි කියන්නේ මේක වංචාවක්ද නෙවෙයිද කියලා. ඒක එක එක්කෙනාට එක එක විදිහට හිතන්න පුළුවන්. මගේ විදිහට වංචාවක් නෙවෙයි. ඩ්‍රොප් ශිපින් කරන්න වයස බලපානවාද? මෙහෙමයි මේ ඩ්‍රොප් ශිපින් කරන්න කියන්නේ ඉතින් ඉපදිච්ච ගාම වගේ අවුරුදු 5 වගේ අවුරුදු 90 80 කට්ටියට බෑ. සාමාන්‍යයෙන් දෙයක් තේරෙන සාමාන්‍යයෙන් දැනුමක් තියෙන බුද්ධිමත් කෙනෙක්ට පුළුවන් අනිවාර්යයෙන්ම කරන්න. ඒ අනුව බලද්දී ඩ්‍රොප් ශිපින් කරන්න වයස බලපානවා. මොකද බලපානවා කියන්නේ අවුරුදු 5 මිනිස්සුන්ට කරන්න බෑනේ. අවුරුදු 90 විතර මේ හොම්බ බිමේ චාර්ජ් කෙනෙක්ට 100 කෙනෙක්ට කරන්නත් බෑනේ. එහෙනම් ඉතින් වයස බලපානවා කියන්න පුළුවන්. ඩ්‍රොප් ශිපින් කරන්න අධ්‍යාපන සුසුකම් ඕනද? ඩ්‍රොප් ශිපින් කරන්න මෙහෙමයි සර්ටිෆිකේට්ස් ඕනේ නැහැ. මොකද සර්ටිෆිකේට්ස් පේනන්න අපිට කවුරුත් නැහැ. පේනන්න කෙනෙක් නැහැ. මොකද අපිම හදාගෙන අපිම ගේම ගහන්නේ. ඉතින් සාමාන්‍ය ඉංග්‍රීසි නොලෙජ් එකක් තිබ්බොත්, IT නොලෙජ් එකක් තිබ්බොත්, ඩිජිටල් මාකටිං ගැන පොඩි නොලෙජ් එකක් ඕන. නැත්නම් අපිට ලිස්ට් කරලා ඒක අපිට කස්ටමර්ට හරියට ඒ කියන්නේ අපිට විස්තර කරන්න, අයි කන්ටැක්ට් විදිහට ඒක නිර්මාණය කරන්න බෑ. ඒ කියන්නේ ඒක තමයි ඩිජිටල් මාකටිං කියන්නේ. ඒක ගැන පොඩි දැනීමක් තියෙන්න ඕන. අධ්‍යාපන සුසුකම් කියන ලොකු දෙයක් ඕනේ නැහැ ඉතින්. ඩ්‍රොප් ශිපින් කරන්න සල්ලි යට කරන්න ඕනේ. ඔව් ඇත්තටම කිව්වොත් ඩ්‍රොප් ශිපින් කරන්න පොඩි ගාණක් යට කරන්න ඕනේ. මොකද අපි AliExpress එකෙන් ගන්න භාණ්ඩේ අපි අරක ලිස්ට් කරාට, eBay එකේ ලිස්ට් කරාට අපිට eBay එකෙන් කවුරු බය කෙනෙක් ගත්තොත්, ඒ කියන්නේ බය කෙනෙක් අපෙන් එක මිලදී ගත්තොත්, ඒ කියන්නේ අපිට ඕඩර් එකක් ආවොත් අපි ඒ සල්ලි ගෙවන්න ඕනේ. අපි ඒ කියන්නේ අපි දැන් අපිට සල්ලි එනවනේ. අපි ඒ සල්ලි ආවට අපිට එවෙලෙම අතර අරන් අර අතර ගන්නවත් PayPal එකට අරන් අර ඒ සල්ලි වලින් AliExpress එකෙන් ඕඩර් කරලා බයට යවන්න බෑ.
මොකද සල්ලි හෝල්ඩ් වෙනවා eBay එකේ. ඒ හින්දා අපි කරන්න ඕනේ අපි අතෙන් සල්ලි දාලා AliExpress එකේ seller එකෙන් අරගෙන අපි ගෙලින්ම යවනවා USA බයට. ඒක තමයි පොඩි වියදම. ඊට පස්සේ අපිට ඒක දිගින් දිගටම අපේ අර තියෙන මුදල්ම PayPal එකේ තියෙන මුදල්ම කරක් යවන්න පුළුවන්. පළවෙනි ඕඩර් එකට අපිට සල්ලි ඕනේ. මොකද අපිට ඒක ship කරන්න අර රටට යා ඕඩර් කරන එක්කෙනාට බයට යවන්න ඒක සල්ලි ඕනේ. අරක අපිට අර AliExpress මේ මොකද්ද? eBay එකෙන් එන සල්ලි මේ ගන්න බලන් හිටියොත් එහෙම eBay එකෙන් අපි ගන්න බය එක්ක රිවිව් දාලා එන විකාරයක් කරලා account එකත් එක්ක කෙලවලා දාන්න පුළුවන්. ඒ හින්දා අපිට සම සල්ලි ඕනේ. ඒක තව වර කරුණක් කියන්න තියෙනවා විශේෂ දෙයක්. ඒක තමයි කියන්නේ ඩ්‍රොප් ෂිපින් කරන්න පටන් ගත්ත ගමන් ලොකු භාණ්ඩ දාන්න යන්න එපා. ඒ කියන්නේ ඩොලර් 100 200 පන්නනවා දාන්න එපා. Tamanට දරන්න පුළුවන් මට්ටමක භාණ්ඩයක් දාන්න කියලා තමයි ඒක තමයි කියන්නේ. එහෙම බැලුවොත් ඩ්‍රොප් ෂිපින් කරන්න ඇත්තට පොඩි මුදලක් යට කරන්න වෙනවා. ඩ්‍රොප් ෂිපින් වල වාසිය ඇත්තටම ඩ්‍රොප් ෂිපින් වල වාසිය මම ටිකක් කියන්නම්. වාසිය ඇවිල්ලා ඉස්සෙල්ලා වාසිය කියන්න. ඇත්තටම අපිට භාණ්ඩය අතර ගන්න ඕනේ නැතුව අපිට භාණ්ඩය අතර ගන්න ඕනේ නැහැ. ඒ කියන්නේ භාණ්ඩේ අපි ගාව නැහැ. අපි විකුණනවා අපිට කමිෂන් එකක් එනවා. ඒක තමයි වාසිය. ඒ වගේම අපිට ෂිප් කරන්න පෝස්ට් ඔෆිස් ගාන ලත වෙන්න ඒවා නම් මනම් ඕනේ නැහැ. ඒ වගේම අපිට සාමාන්‍යයෙන් පොඩි වැඩක් කරලා ඒ කියන්නේ දවසට පැය දෙකක් තුනක් මහන්සි වෙලා වගේ පැයක් දෙකක් හෝ තුනක් වෙන්න පුළුවන් ඒක වාගේ හැකියාව මත. ඒ කියන්නේ සාමාන්‍ය රිසර්ච් කරනවා නම් ඒ වගේ දේවල් වලට පොඩි වෙලා යනවා. එහෙම බැලුවොත් ඒ වගේ වෙලාවක් වැය කරලා අපිට සාමාන්‍ය හොඳ ප්‍රොෆිට් එකකට යන්න පුළුවන්. ඒ කියන්නේ අපේ දක්ෂතාවය යනවා. ඒ ටික තමයි අවාසි දෙන මම දැනට කියන්නේ. මම සාරාංශගත කරලා කියන්නේ. එහෙනම් පොඩ්ඩයි කියන්නේ. ඒ වගේම අවාසි කිව්වොත් එහෙම ඇවිල්ලා දැන් අපි AliExpress එකෙන් ගන්න දේ අපි eBay එකේ බයට දානවනේ. ඒ දාද්දී ඒ බාන්නේ මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් ඒකේ කෙලින්ම ඇඟිල්ල දික් වෙන්නේ අපේ පැත්තට. මොකද අරයා එතකොට අර AliExpress එකේ සෙරට ප්‍රශ්නයක් එන්නේ මොකද අපි නේ ඇහුවේ. එහෙනම් ප්‍රශ්නයක් වෙලා මොකක් account එක ගැලවෙන්න ඒ වගේ දේවල් පුළුවන්. ඒ හින්දා තමයි කියන්නේ AliExpress එකෙන් ගද්දී review තියෙන හොඳ feedback තියෙන කෙනෙක් තෝරගෙන ඒක දාන්න ඕන කියලා. ඒ වගේම කිව්වොත් තව අවාසියක් තමයි පළවෙනිම يعني drop shipping කරන්න account එක පළවෙනිම හදාගන්න කෙනෙක්ට සාමාන්‍යයෙන් account එක suspend වෙන්න තියෙන හැකියාව වැඩි. මොකද පුළුවන් තරම් eBay එකේ accounts වැඩි sellersලා වැඩි. ඒ හින්දා පුළුවන් තරම් eBay එක බලන්නේ පුළුවන් තරම් කපලා දාන්න. ඒ කියන්නේ හොඳ buyers මේ හොඳ sellersලා buyersලා ටික තියාගෙන අනිත් අය පුළුවන් තරම් ඈඩ් කරන්න තමයි බලන්නේ. ඒ හින්දා ඒක පොඩි අවාසියක්. මොකද අර policies වැඩි. ඉතින් මම ওই ටික තමයි වාසිය වල දැනට කියන්නේ. ඩ්‍රොප් ෂිපින් වලින් කොච්චර සල්ලි හම්බ කරන්න පුළුවන්ද මේක දිගටම කරන්න පුළුවන්ද? ඇත්තටම කිව්වොත් මේකෙන් කොච්චර සල්ලි හම්බ කරනවද කියන එක තීරණය වෙන්නේ ඔයා මත. ඒ කියන්නේ ඔයා කොච්චර මහන්සි වෙනවද ඔයාට ඒ තරමට සල්ලි හම්බෙයි. සමහරට ඔයාගේ මොකක් හරි පෙර පිනක් හරි වාසනාවක් හරි දේවල් එකපාර උඩස් කඩාගෙන විදිහට එන්න පුළුවන්. මේ බලුවොත් සල්ලි හම්බ කරන්න පුළුවන්. හැබැයි ඒකට ගේම මොලේ ගේම තියෙන්න ඕනේ. කියන්නේ සස්පෙන්ඩ් නොවි ඉවසලා හිටියොත් සල්ලි හම්බ කරන්න පුළුවන් හොඳ ගාණක්. ඊට පස්සේ මේක දිගටම කරන්න පුළුවන්ද කියනවා. මේක දිගටම කරන්න පුළුවන් කියන්නේ මෙහෙමයි. දැන් මේක ඔයාට දිගටම කරන්න පුළුවන්. ඔයා මෑරණකම් වුණත් කරන්න පුළුවන්. දැන් ගොඩක් කට්ටිය කියනවා සමහර කට්ටිය මම දැකලා තියෙනවා කියනවා ඩ්‍රොප් ෂිපින් කියන එක තව ටික කලකින් කැන්සල් වෙයිද බෑන් වෙයිද ඩ්‍රොප් ෂිපින් කරන්න බැරි වෙයිද බෑන් වෙන කතාවක් නෑ. මොකද බෑන් වෙන මේක මේ platform එක නෙවෙයි. මොකද අපි කරන දෙයක්. ඉතින් එහෙම දෙයක් වෙන්නේ නැති වෙයි. මොකද දැන් අපි මේ කරන දේෙන් අපි දැන් කොහොම හරි කරලා අපි භාණ්ඩයක් අරගෙන AliExpress එකෙන් අරගෙන eBay එකේ buyer කෙනෙක්ට විකුණනට එතන පොඩි වංචාවක් වෙනවා කියලා මම කිව්වනේ. එහෙම වුණාට දැන් අපි AliExpress එකෙන් ගත්තාම දැන් අපි මේක ප්‍රායෝගිකව හිතන්න ඕන. තියරි විදිහට හිතලා කියන්නේ ප්‍රායෝගිකව හිතන්න ඕන. දැන් අපි AliExpress එකෙන් ගත්තාම AliExpress එකේ ඒ විකුණන සෙලර්ටත් වාසි AliExpress එකටත් ගාණක් හම්බෙනවා. අපි eBay එකේ මේ buy කෙනෙක්ට ගුණාම ඒක eBay එකටත් වාසි PayPal එකටත් වාසි eBay එකේ customer එකේ buyer එකේ වැඩිත් උනා අපිටත් වාසි. ඉතින් ඒ හින්දා මම හිතන්නේ මේක cancel වෙයි. ඒ කියන්නේ eBay එකේ community එකයි AliExpress එකේ community එකයි දැන්ටම දන්නවා මේ drop shipping කියලා දෙයක් වෙනවා කියලා. ඒගොල්ලෝ අස්කන් අන්ධ මිනිස්සු නෙමෙයි. දන්නවා. ඉතින් ඒගොල්ලෝ කට පියාගෙන ඉන්නේ. මොකද මේකෙන් වෙන්නේ ඒගොල්ලොන්ටම කොහොම හරි බෝලේ කරගෙන එක තමයි කියන්නේ. ඒගොල්ලොන්ගේ බඹර වැල්ලේ කරගෙන තමයි වෙන්නේ. ඉතින් ඒ හින්දා මම හිතන්නේ මේක නැති වෙයි කියලා. ඒක මගේ මතේ. මම කියන්නේ මේක දිගටම කරන්න පුළුවන් කියලා. ඉතින් හරි අද අපි කතා කරේ ඩ්‍රොප් ෂිපින් වල තියෙන ප්‍රශ්න සම්බන්ධව පොඩි ප්‍රශ්න කිහිපයක් තමයි. ඉතින් තවත් මේ වගේ වීඩියෝ ඉදිරියට එනවා. අනිවාර්යෙන් වීඩියෝ එක වැදගත් නම් ඔයාලට හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා බාරක් දාන්න. අඩුපාඩු මොනවද තියෙනවද ඒකත් කියන්න. මොකද channel එක පටන් ගත්තා විතරයි. හරිද? ඉතින් එහෙනම් මෙතනින් වීඩියෝ ඉවරයි. එහෙනම් හැමෝටම good bye. ඩ්‍රොප් ෂිපින් කරන්න පටන් ගන්නවා නම් ඒ කියන්නේ වීඩියෝස් ඕන නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්ම. එහෙනම් මං ගියා.